යථාර්ථයක් කරගන්න වෙන්නේ නැහැ. හොඳම දේ තමයි ඔයා පාඩම් කරනකොට ඔයාගේ ෆෝන් එක ඕෆ් කරන්න. එහෙමත් නැත්නම් එයාප්ලේන් මෝඩ් එක යූස් කරන්න. එහෙම නැති වුණොත් අපි පාඩම් කරන වෙලාවේ ෆෝන් එකට මොකක් හරි නොටිෆිකේෂන් එකක් එනකොට හරි අපි කාට හරි ආපු මෙසේජ් එකකට රිප්ලයි එකක් ඇවිල්ලා නැත්නම් හරි අපේ පාඩම පිළිබඳව තියෙන ફોකස් එක ගිලිහිලා යනවා. අන්න ඒ වෙලාවට තමයි කොච්චර පොත දිහා බලන් හිටියත් අපි එකම පේජ් එකක් පැය ගාණක් තිස්සේ පාඩම් කරනවා වගේ දැනෙන්නේ. පාඩම් කරපු මුකුත් මතක නැහැ වගේ දැනෙන්නේ. ඒ නිසා පාඩම් කරනකොට ඔයාට ඒක ඉෆෙක්ටිව්ලි කරන්න ඕනේ නම් ඔයා ෆෝන් එක පැත්තකින් තියලා රිලැක්ස් මයින්ඩ් එකකින් පාඩම් කරන්න එන්න වෙන්න. ඒක ඔයාට ගොඩක් වැදගත් ට්‍රික්ස් එකක් වෙයි. විශේෂයෙන්ම ඔයා ෆෝන් එක යූස්ෆුල් විදිහට භාවිතා කරනවා නම් අපිට පුළුවන් තමයි ටයිම් මැනේජ්මන්ට් කියලා කියන්නේ. විශේෂයෙන්ම අපි පාඩම් කරනකොට ගොඩක් ඉෆෙක්ටිව්ලි විදිහට අපිට පාඩම් කරන්න ඕන නම් හොඳ විවේකයක් කියන දේත් අවශ්‍ය වෙනවා. සාමාන්‍යයෙන් අපේ මනස හැදිලා තියෙන්නෙම එකම වැඩක් ගොඩාක් වෙලාවක් කරනකොට ඒ දේ බෝරින් වෙන විදිහට. අන්න ඒ වෙලාවට අපි දැනගන්න ඕන අපි පාඩම් කර ඉද්දි අපිට මහන්සි වගේ දැනෙනවා නම් පාඩම් කරන එක පොඩ්ඩක් පැත්තකින් තියලා විනාඩි 10ක 15ක පොඩි විවේකයක් ලබා ගන්න එක. නැත්නම් ඔයාට පාඩම පිළිබඳව තියෙන ඇටෙන්ෂන් එක නැති වෙන. කොච්චර පාඩම් කරත් ඒක ප්‍රයෝජනවත් වෙන්නේ නැහැ. ඔයාගේ මතකයේ ධාරණය වෙන්නේ නැහැ ඔයා පාඩම් කරන දේවල්. එතකොට ඔයාට පුළුවන් මහන්සි දැනෙන වෙලාවට ඔයා ආස දෙයක් කරන්න. ඔයාට පුළුවන් සින්දු අහන්න, නැත්නම් පොඩ්ඩක් ඇවිදින්න. ඔයා ඩාන්ස් කරන්න ආස කෙනෙක් නම් ඩාන්ස් කරන්න පුළුවන්. ඒ වගේ අපේ මයින්ඩ් එක රිලැක්ස් වෙන දෙයක් කරන්න අපිට පුළුවන්. ඊට පස්සේ ආයෙම අපිට පුළුවන් නිදහස් මනසකින් පාඩම් කරන්න. එතකොට අපේ මනසේ තියෙන නිදහස් භාවය නිසාම අපි පාඩම් කරන දේවල් අපේ මනස හොඳින් ධාරණය කරගන්නවා. ඒක විභාගයකට මුහුණ දෙන ළමයෙක්ට ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මෙන්න මේ වගේ ට්‍රික්ස් ටිකක් ඔයාලට ඔයාලගේ එක්සෑම් එක ගොඩ දාගන්න ගොඩක් හෙල්ප්ෆුල් වෙයි කියලා මම හිතනවා. මේ විදිහට වැඩ කළොත් ගොඩක් සාර්ථක ප්‍රතිඵල ළඟා කරගන්න පුළුවන් කියලා අත්දැකීමෙන්ම කියන්න පුළුවන්. ඉතින් පාඩම් කරද්දී ඔයාලා ඒක ඉෆෙක්ටිව්ලි කරගන්නේ කොහොමද කියන එක පිළිබඳව වැදගත් වෙන ටිප්ස් ඇන්ඩ් ට්‍රික්ස් සහ විශේෂයෙන්ම කෙමිස්ට්‍රි සබ්ජෙක්ට් එක පිළිබඳව ඔයාලට පුළුල් හා නිරවුල් අවබෝධයක් ලබා ගන්න, ඔයාලට ගැටලුකාරී කොටස් පිළිබඳව වඩාත් හොඳින් ඉගෙන ගන්න ඔයාලා දිගටම SL Chemistry YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ආයුබෝවන් ඔයාලා හැමෝටම.